මැකනිකල් කීබෝඩ් හොයනට ඔන්න ගෙනල්ලා තියෙනවා අද වීඩියෝගෙන් චෙඩල් බ්‍රෑන්ඩ් එකේ KL138 කියන මොඩල් එක. මේක වයර් එක හරහා විතරයි කනෙක්ට් කරන්න පුළුවන්. ඉතින් කීබෝඩ් එක අපිට බොක්ස් එකේ මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. යන ඉස්සරහා KL138 කියලා මෙතනින් ගහලා තියෙනවා ගේමින් මැකනිකල් බෑක් ලයිට් කීබෝඩ්. මේකේ ලයිට් එෆෙක්ට් අපිට මාරු කරන්නත් පුළුවන්. මම ඒ වලට වීඩියෝ එක අන්තිමට පෙන්නන්නම්. ඒ වගේ මේක බ්ලූ ස්විච් එක තමයි එන්නේ. බොක්ස් එක ඉස්සරහා මේ වගේ තමයි ඩීටේල්ස් එක බලා ගන්න පුළුවන්. බැක් එක බලමු අපි. බැක් එකේ ගහලා තියෙනවා ලයිට් මෝඩ්ස් 9ක් මාරු කරන්න පුළුවන් කියලා. ඒ වගේම 26 කීස් එක තමයි මේකේ ඉන්නේ බ්ලූ ස්විච් එක. මම කීබෝඩ් එක එළියට නම් පෙන්නන්නම් මොන වගේද මේක තියෙන්නේ කියලා. මේක ඔයාලට USB එකෙන් විතරයි කනෙක්ට් කරන්න පුළුවන්. තව Bluetooth නැත්නම් Wi-Fi receiver තව Bluetooth එහෙම නැත්නම් receiver එක හරහා කනෙක්ට් කරන්න පුළුවන් mechanical keyboards අපි ගාවත් තියෙනවා rechargeable ඒවා. ඒකෙත් මම වීඩියෝස් දාලා ඇති ඔයාලට බලන්න පුළුවන් අපේ channel එකේ තියෙනවා. නැත්නම් WhatsApp message එකක් දාන්න stock තියෙන item එකෙන් ඔයාලට order එකක් දාන්න පුළුවන්. ඉතින් keyboard එක එළියට ගත්තට පස්සේ අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. keyboard එක විතරයි හම්බෙන්නේ අපිට. හරි. keyboard එක මෙන්න මේ විදිහේ look එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. කීස් වල සද්දේ ඔයාට ඇහෙනවා ඇති. මේ වගේ සවුන්ඩ් එකක් තමයි එන්නේ. සයිඩ් එක බැලුවොත් මේ විදිහේ ලුක් එකක් තමයි තියෙන්නේ. මේක බ්ලූ කීස් එකක් ඉන්නේ. ඔයාලට පේනවා ඇති ඇතුලෙන් නිල් පාටට තියෙනවා. වටේ අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. කීබෝඩ් එක මේ විදිහට තමයි තියෙන්නේ. මෙතන එන්ටර් කී එකක් තියෙනවා. එන්ටර් කී එක ෆ්ලැට් විදිහට තමයි එන්නේ. දිගට. ඒ වගේම USB වයර් එක තියෙනවා. මේ වගේ හොඳ ෆිනිෂ් එකක් අපිට බලා ගන්න පුළුවන් කීබෝඩ් එකේ. බැක් එක බැලුවොත් මෙතන එනවා මේක ඇඩ්ජස්ට් කරන්න පුළුවන් අපිට සයිස් දෙකකට. මෙතන එක සයිස් එකක් එනවා. අනිත් සයිස් එක මේ විදිහට තමයි එන්නේ. හොඳ ෆිනිෂ් එකක් තියෙනවා මේකේ. මම ඔයාලට මේකේ ලයිට් එෆෙක්ට් එහෙම වැඩ කරන්නේ කොහොමද කියලා පෙන්නන්නම්. මේක මගේ ලැප් එකට කනෙක්ට් කරලා. හරි. කීබෝඩ් එක කනෙක්ට් කරාට පස්සේ මේ විදිහේ ලස්සන ලයිට් එෆෙක්ට් ටිකක් අපිට බලා ගන්න පුළුවන්. මම එක ලයිට් එකක් ඕෆ් කරන්න. හරි. මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ අපිට ලයිට් එෆෙක්ට් මාරු කරන්නත් පුළුවන්. මේක අඳුරදීම බැලුවොත් මේ විදිහේ ලුක් එකක් තමයි තියෙන ලස්සනට. ලයිට් එෆෙක්ට් මාරු කරන්නේ මේකේ නම ෆන්ක්ෂන් කී එක. ෆන්ක්ෂන් කී එක ප්‍රෙස් කරගෙන ස්ක්‍රෝල් ලොක් එක ඔබන්න ඕනේ. එතකොට මෙන්න මේ විදිහට මේකේ ලයිට් එෆෙක්ට් අපිට මාරු කරන්න පුළුවන්. මම තව මොඩ් එකක් දාන්න. මේ විදිහේ ලස්සන ලයිට් එෆෙක්ට් සෙට් එකක් තියෙනවා මේකේ. මේ වෙන මොඩ් එක මේ කී ප්‍රෙස් කරද්දී තමයි මේ විදිහට එෆෙක්ට් එකක් යන්නේ. මේ ප්‍රෙස් කරද්දී. මේ අනිත් මොඩ් එක. මේ තව මොඩ් එක. ඉතින් මේ විදිහේ ලයිට් මොඩ්ස් 9ක් තියෙනවා. ඔයාලට මේ කීබෝඩ් එක ඕඩර් කරන්න පුළුවන්. අපි ලංකාවේ ඕන තැනකට ඩිලිවර් කරනවා. කෑෂ් ඔන් ඩිලිවරි තියෙනවා. බැංක් ඩිපොසිට් කරලා ගන්න පුළුවන්. නැත්නම් කොකෝ පේමන්ට්, පේසි පේමන්ට් හරහා ඕඩර් එකක් දාන්නත් පුළුවන්. ලංකාවේ ඕන තැනකට අපි ඩිලිවර් කරනවා. ඉතින් ඕඩර් එකක් දානවා නම් අපිට WhatsApp message එකක් දාන්න. මේ වගේ මිල ගණන් අපේ Facebook page එකේ දාලා තියෙන. ඒ වගේම WhatsApp එකේ catalog එකට ගියොත් ඔයාලට බලන්න පුළුවන්. නම්බර් එක තමයි 070 22 42 759. දැන් අපිට WhatsApp message එකක් දාලා ඔයාලට මේ item එක ඕඩර් කරන්න පුළුවන්. ඉතින් කීබෝඩ් මේක විතරක් නෙමෙයි තව ගොඩක් ಜಾති තියෙනවා. ඔයාලට normal keyboard ඕන නම් එහෙම ගන්න පුළුවන්. normal office keyboard නැත්නම් RGB normal gaming keyboard. ඒ වගේ mechanical keyboard තව වර්ග ගොඩක් තියෙනවා. මේ වගේ unboxing video අපි දාලා තියෙනවා YouTube එකට ගිහලා Shan Store කියලා search එකක් ගහලා බලන්න අපේ YouTube channel එකේ unboxing videos තියෙනවා. නැත්නම් WhatsApp message එකක් දාන්න WhatsApp catalog එකේ අපි item ටික add කරලා තියෙන්නේ. ඒ item වල පාතින් අපි YouTube link දාලා තියෙන්නේ. ඉතින් order එකක් දානවා නම් message එකක් දාන්න. මතක තව video එක like කරලා follow කරගෙන යන්න.